සහ ඇතුලින් පැන නගින දැනුම කියන දෙක තමයි මේ දෙකේ වෙනස. නූතන එක එළියෙන් එන දැනුම අපි ඇතුලින් පැන නගින දැනුම කියන දෙක තමයි මේ දෙකේ වෙනස. නූතන එක සංකල්ප හරහා එළියෙන් එන උත්සාහ කරනවා තියෙන. ඉතින් ඇයි ඉගෙන ගන්න විශ්වය ගවේෂණය කිරීමට තවත් මාර්ගයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමා අන් අයගේ ලෞකික ජීවිතය වඩා යහපත් කර ගැනීමට පෙරදිග විද්‍යාවන් පාවිච්චි කරන්න පුළුවන්. නූතන විද්‍යාව දැනුම් පද්ධතියෙන් වඩා වැඩි අවබෝධයක් පාවිච්චි කරන්න පුළුවන්. නූතන විද්‍යාව දැනුම් පද්ධතියෙන් වඩා වැඩි අවබෝධයකින් ග්‍රහණය කරගන්නත් අපිට පෙරදිග විද්‍යාවන්ගේ තියෙන විදාකාර